සාමාන්‍යයෙන් ඡන්දයක් එනකොට රංගාව අත්නකට ගත්තා කියලා කියනවා. ඔයාලා දන්නවා 20 ජනාධිපති ඉලෙක්ෂන් ඩික්ලෙයාර් කරලා පස්සේ තමයි 2011 වෙච්ච ඇක්සිඩන්ට් එකට මට නඩු දැම්මේ. ඒකනේ 2011 වෙච්ච ඇක්සිඩන්ට් එකට අවුරුදු 9න් පස්සේ ප්‍රෙසිඩන්ට් ඉලෙක්ෂන් ඩික්ලෙයාර් කරලා පස්සේ තමයි දන්නේ. අයි දන්නවා අපි මාධ්‍යයෙන් ජනතාවට කතා කරන දේවල් එකෙන් ජනතාව පිළිගන්නවා අපි කියලා. අයි අපි නේ හොරු නෙමෙයි. අපි කොයිතරම් මේ කැලයක් සුද්ධ කරලා හරි නැත්තම් මේ වගේ වැරදි වැඩක් කරපු මිනිස්සු නෙමෙයි කියලා ජනතාව දන්නවා. ඒ නිසා හැමදාම නඩුවක් වටෙන්ට ට්‍රයි කරනවා, දහන්න ට්‍රයි කරනවා අපි නිශ්ශබ්ද කරන්න. නමුත් හොඳ වෙලාවට මේ රජය දැන් වෙනස් වෙලා ඉන්න නිසා ඒකට ඒක ඒ කටයුතු කරගන්න බැරි වුණා. ඇත්තට දැන් රජයට අමතරව නීතිය හරියට දැන් ක්‍රියාත්මක වෙනවා. උදාහරණ වශයෙන් ගත්තොත් දැන් බලන්න දැන් ඇමෙතිලාට නඩු පිට නඩු කරප්ෂන් ඇන්ඩ් රජයේ දේපොළ වැරදි දේවල් පාවිච්චි කරනවා. ජෝර්දානයේ ඉහළපිලි ඇඟලු මායතන සඳහා කාන්තා ජුකි මැෂින් ඔපරේටර් ඇබර්තු චනජය විදේශ රැකියා කඩවද මාතර හොරණ මේ බවට තල්සු කිරිපැණිය නිරෝගීවත් දිවියකට පෞලි සමට රුමේනියා වේ බයික් රයිඩර් ටැක්සි ඩ්‍රයිවර් ඇතුළු ඇබර්තු රැසක් චනජය විදේශ රැකියා කඩවද මාතර හොරණ ඒ නිසා අපි ඕක කතා කරනකොට මම දිගින් දිගට කතා කරේ සෙන්ටර් බැංක් වංචා දූෂණයගෙන ආරේ මේ රෝඩ් ඩෙවලොප් මොහොතේක වංචා දූෂණයගෙන දිගටම මම කතා කරා ඒ වගේ ෆුට්බෝල් ෆෙඩරේෂන් එකේ දූෂණයගෙන මම දිගින් දිගට කතා කරා දිගින් දිගට කතා කරනකොට මේක නම් බලනවා දැන් මම දේශපාලනේ එන්න ඕනේ කියලා මම පක්ෂයත් තහනම් කරා මම හිරගෙදර ඉන්නකොට ඇක්සෙප්ට් කරපු ඉන්නකොට හිටිය අවුරුදු 15ක්ම හිටපු account දුන්නේ එක ඔය හිරේ ඉඳලා එළියට ආපුවම මං කිව්වා ඔය account එක දුන්නේ නැහැ කියලා ඒ වගේ මගේ පක්ෂයත් තහනම් කරා නමුත් දැන් මම බලන හරි පක්ෂ නැහැ කියලා ඉන්ඩිපෙන්ඩන්ට් විදිහට මම ඡන්දෙ ඉල්ලන්න ගියා ජීවිතේ ඉන්ඩිපෙන්ඩන්ට් එකෙන් ඉල්ලලා උතුරට ගෙන කවුරුත් දිනල නැහැ මම ඉන්ඩිපෙන්ඩන්ට් වලට ගියා නමුත් ඒකට රිෂාඩ් බෝදෙන් කලබල වෙලා. ඒ රිෂාඩ් බෝදෙන් බලන්නේ දෙමළ දුප්පත් මිනිහාගේ ඡන්දය අරගෙන මේ පාර්ලිමේන්තුවකට ඇවිල්ලා එයාට ඕන අනිවාර්ය පාර්ලිමේන්තුවේ ඉන්න ඕනේ කොහොමද කියනවා සොපින් බෑග් එකක් ඇවිල්ලා තමයි මේ මෙච්චර කෝටිපති වුණේ කියලා. ඉතින් මේ කෝටිපති වුණ මිනිහා බඩ අපි පාර්ලිමේන්තුවට ආවොත් ලෙඩක් කියලා මම පාර්ලිමේන්තුවේ ඉන්නකොට එයාගෙන කතා කරලා දෙනවා මේ දූෂණ සම්බන්ධයෙන් කතා කරලා දෙනවා. නමුත් හොඳ වෙලාවට මේක තමයි දිගින් දිගට උනේ. දැන් මම අද මේ මාධ්‍යම හංගලේ ඉන්නවා එයිම කියලා ප්‍රධාන මාධ්‍ය නැමේ නොඑක් නොඑක් මේ වෙබ්සයිට් වල දැන් අපිට සල්ලි නෑ මේ දේශපාලනය වගේ 20ක් විතර කට්ටිය දාලා සෝෂල් මීඩියාකින් කමෙන්ට්ස් ගහන්න ෆේක් ID හදන්න අපිට වෙලාවකුත් නෑ අපිට හදන්න සල්ලිත් නෑ අපි ඒකට පුරුදු වෙලාත් නෑ ඒ නිසා අද මම මේ ප්‍රෙසිඩන්ට් කවුන්සිල් මේ රොමේෂ්ටි සිල්වත් ප්‍රෙසිඩන්ට් කවුන්සිල් රොමේෂ්ටි සිල්වත් එක්කත් අනිත්ක සනත් විජයවර්ධන ඇට ඉන්ස්ට්‍රක්ටර් ඇටනි ඒකලම හම්බෙලා මම ඊය දැන් මේ සතිය කතා කරා කතා කරපෙන් ඒකලා දැන් මම කිව්වා මේ වගේ ප්‍රශ්නයක් තියෙනවා මට දැන් ඡන්දයක් ගන්න විදියක් නැහැ මාධ්‍ය මේ ප්‍රචාරයක් කරන් යනවා කියලා පස්සේ අද ගෞරවයෙන් ප්‍රෙසිඩන්ට් කවුන්සිල් රොමේෂ් ටී සිල්වා අපීල් කෝට් එකෙන් දාලා දැන් මට ඉන්ට්‍රිම් එකක් අරන් දුන්නා මේ ඔයාට කට උතරයක් ඕන නම් ගන්න නමුත් යාවත් යන කොට ගන්න බැහැ ඒකට මට නිදාසෙන් මට මේ මගේ කැම්පේන් එක අරගෙන යන්න පුළුවන්. නමුත් අද මට කීප දෙනෙක් ඇහුවා රංගාවයට මොකද වෙන්නේ? next අවුරුදු පහෙන් පස්සේ ඡන්දයක් එනවා නම් ඔයා කරුණාකර පිටට යන්න. ඔයගේ අයි. නෑ ඔයාට ඡන්දය දැන් ජනාධිපති ඉලෙක්ෂන් ඩික්ලෙයාර් කරපුවම 20 පටන් ගත්ත නඩුවක්. පස්සේ 24 දැන් තව නඩුවක් පටන් ගන්න try කරනවා. මේක ඇත්තට මේ නඩුව පස්සේම හොයාගෙන යනකොට මේක බරපතල දැන් ඔයගොල්ලන් Sunday Times ඒ වගේ පත්‍රයේ බැලුවොත් මාධ්‍ය බැලුවොත් ඔයා දන්නවා. දැන් මේ නඩුව මොනවද කියලා බලනකොට ශිරාණි බණ්ඩාරනායකව impeachment කරපු එකට මන්නාර උසාවිට ගල් ගහන නීතිපති ඩිපාර්ට්මන්ට් එකට ඔක්කොම විරෝධයෙන් කරපු සටන. ඒ කියන්නේ ලෝයර්ස්ලා ජජස්ලා කරපු සටනේ නඩුව ගිහිල්ලා තියෙනවා 2012 ඉඳලා මේ මන්නාර උසාවිය හයිකෝට් උසාවිය ගිහිල්ලා තියෙනවා. ගිය පස්සේ දැන් තමයි මේ එළිවෙලා තියන්නේ. ඒකෙන් එදා හිටපු ජජ් කෙලින් කියලා තියන්නේ රිෂාඩ් බෝදේ දුරකතනේ එයාට ත්‍රටන් කරා කියලා. එතකොට මේ අජිත් රෝහණ කියලා හිටපු දැන් ඉන්න සීනියර් ඩීජි ස්පෝක්ස්මන් විදියට කියනවා අපි දැන් බැලුවා පාර්ලිමේන්තු ඉන්ඩෙක්ස් එක තියන්නේ රිෂාඩ් බෝදෙන්ගේ මොබයිල් නම්බර් එක. නම් දැන් අපි යාගේ කට උතර කොම ගත්තා කියලා ප්‍රෙස් එකෙන් කියනවා. නමුත් බලනකොට නඩුව ඒතුමාට නෑ ඒ සම්බන්ධයෙන් මොකද පෝස්ට් එකක් ගැව්වා කියලා මම අතන කොට ගන්නවා කියලා ප්‍රචාරයක් කරනවා. ඒක ඒ ඇත්තට අපි හොයන්න ඕන. දැන් බලන්න දැන් ඊස්ටර් සන්ඩේ ඇටැක් එකේ සල්ලි ගෙවන්න කිව්වා. ආණ්ඩු වෙනස් වෙනකම් පැන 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 ගැවලා ඩක්කලා සල්ලි ගෙවුවා. ඒ දන්නවා දැන් ආණ්ඩු වෙනස් වෙලා තියෙන ඕන විදිහට නීතිය නවන්න බෑ කියලා. නීතිය හරියට යනවා කියලා දන්නවා. නම් විල්පත්තු කැලේ ගස් හිටවට කිව්වා.
නමුත් ඉරිෂාන් පදන් ගණන් ගන්නෑ. ඉගෙන ගණන් ගන්නෑ. නම ප්‍රශ්නකේ නීතියගේ අතේ තියන්නේ. එයා ගණන් ගන්නෑ. ඒ වගේ අපිට දැන් ජනතාව දන්නවා. සතෝස වාහනේ කවුද කුඩු ගෙනාවේ කියලා මාධ්‍ය ගයි. ඒකට නඩු මොකද වෙන්නේ කියලා අපි දන්නෑ. පටාණි රාසික් මර්ඩර් එකේ නඩු මොකද වුනේ කියලා අපි දන්නෑ. දැන් ඒක ඒක කවුද කරේ කියලා හොයන්න ඕන. ඒ වගේ ඊස්ටර් සන්ඩේ ඇටැක් දැන් බලන්න දැන් දැන් මෙතන මේ තව ප්‍රශ්නයක් ඇවිල්ලා ඇමරිකන් එම්බසි එකෙන් ඉනෝන්ස් කරනවා. මේක තමයි ඉන්නේ සමහර කට්ටි නීති අතට ගන්න ට්‍රයි කරනවා. නමුත් මම හිතන්නේ මේ රජයත් එක්ක ඒක පුළුවන් වෙයි කියලා. ඒ නිසා මේක වෙනස් වෙන්න ඕන. අද නීති ආයිශරයක් අපීල් කෝට් එකේ මට නිදාසෙන් ඡන්ද කරන්න අවස්ථාවක් දුන්නා. රිෂාඩ් බලින් බය වෙලා තියන්නේ දැන් අපි දන්නවා IDP කැම්ප්ස් එකේ මොකද වුනේ කියලා. එතර විතරවල හොරගම් කරපු ඒ වගේ පාරවල් දහනවා කියලා නැති පාරවලට සල්ලි අරන් තියෙනවා. වැවක් සුද්ධ කරනවා කියලා නැති වැවට සල්ලි අරන් තියෙනවා. ඒක ඔක්කොම අපි දැන් ඉදිරියට අරන් යනවා කියලා බයට මේ මේක දාගෙන ලොකු ප්‍රචාරයක් කරන් යනවා. මොනද මේ රංගා පෝස්ට් එකේ ඔබේ මොනද මේ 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 සම්බන්ධයෙන් මම හොයාගෙන යනකොට තමයි දැන් මේක මේ 2012 ශිරාණි බණ්ඩාරනායක හිටපු චීෆ් ජස්ටිස් අයින් වෙලා ඒ තුමි අයින් වෙලා කිව්වා අපිට මේකට පරිශ්‍රණයක් පටන් ගන්න කියලා. නමුත් ඕගොල්ලන් දන්නවා ඔක්කොම දන්නවා රටම දන්නවා ඒ කාලේ රිෂාඩ් බන්දේ කියන බලවත් මේ ඇමති ඒ කියන්නේ බැසිල් රාජපක්ෂ තේ හිතවත් ඇමති. ඒ නිසා තමයි ඒගොල්ලන් මන්නාර පැත්තට විෂප්ලත් එක තරණ්ඩුනේ රිෂාඩ් බන්දේ නිසා. රිෂාඩ් බන්දේ කාඩිනටත් බැහැලා තියෙනවා පාර්ලිමේන්තු එකෙන්, මන්නාර විෂප්ටත් බැහැලා තියෙනවා පාර්ලිමේන්තු එකෙන්. ඒ තරම් බලවත් ඇමති. යා කවදා පාර්ලිමේන්තු වරප්‍රසාද පාවිච්චි කරලා තමයි ඔක්කොමට මේ මඩ ගහන්නේ. නමුත් අපිට දැන් එයා ට්‍රයි කරනවා අපිටත් මඩ ගහලා අපි කොහොමද යාට තියෙන දේශපාලන බලවේග සල්ලිත් එක ඇත්තටම මම කියන්නේ මොකද නෝර්ලියක් ඡන්දෙයිලෝ මේ තරම්මට බාධාවක් තිබුණා. නමුත් රිෂාඩ් බන්දේ කියන්නේ බලවත් මිනිහා කියන එක ඕනතරම් ප්ලෑන් එකක් දාලා ඕන එකක් කරලා තියෙනවා. ඔබතුමා ඡන්දෙ ඉල්ලන්නේ කොයි ප්‍රදේශයකද කොහෙද? වවුනියා වවුනියා මන මුල්ලති ප්‍රදේශේ වන්නේ ඩිස්ත්‍රික්කේ අපි ඡන්දෙ ඉල්ලන්නේ. එයා දන්නවා ඉන්ඩිපෙන්ඩන්ට් ගෲප් එකේ අපි අහවට අපි තමයි දැන් තරගයේ ඉදිරියට එන්න කියලා දන්නවා. එයාට බෑ රවට්ටල දෙමළ මිනිස්සුගේ ඡන්දය ගන්න. ඒ නිසා තමයි එතුමා මහන්සි වෙන්නේ.